විශේෂයෙන්ම ඊයේ විදේශ කටයුතු අමාත්‍යාංශයේ වැය ශීර්ෂය තිබුණා. ඒ වැය ශීර්ෂයේදී අපි ඉදිරිපත් කරන කරුණු අනුව ප්‍රධාන වශයෙන් විදේශ අමාත්‍යාංශයේ විසින් පසුගිය වසර තුල කරන ලද කාර්යයත් ඉදිරියට තියෙන කාර්යයත් අපි සාකච්ඡාවට භාජනය කරා. අපි හිතනවා පහුගිය වසරේදී විදේශ අමාත්‍යාංශයෙන් වශයෙන් අපිට තිබුණා විශාල කාර්යභාරයක් කරන්නට. ඒ තමයි අපේ යම් යම් සම්බන්ධතා paludu වෙලා තිබුණා. මුස්ලිම් ලෝකයේත් එක්ක සම්බන්ධතා paludu වෙලා තිබුණා. ජපානයත් එක්ක LRT එක ප්‍රශ්නයක් කරගත්ත හින්දා විදේශ සම්බන්ධතා paludu වෙලා තිබුණා. චීනයත් එක්ක තිබුණේ එතරම් හොඳම සම්බන්ධතාවයකුත් නෙවෙයි. මේ සියල්ල තුල අපිට සිදු වුණා විදේශ සම්බන්ධතාවල පැහැදිලි දිශානතියක් අරගෙන ඒ දිශානතිය ඔස්සේ විදේශ සම්බන්ධතා තර කරගන්න. ඒ සඳහා අපි මුල් කරගත්තේ අපි සියලු දෙනා හැමදාම දැන හිටපු සාමාන්‍යයෙන් අපිට හැමදාම ගෞරවයක් ගෙන දීපු නොබැඳි ප්‍රතිපත්තිය. මේ නොබැඳි ප්‍රතිපත්තිය කියන එකෙන් අදහස් කරන්නේ අපි කිසි දෙයක් හා කිසිවෙකු සමග සම්බන්ධ නොවී කටයුතු කිරීම නෙවෙයි. අපි ඒක ඉංග්‍රීසියෙන් කියනවා මල්ටි අලයින්ඩ් කියලා. අපි විවිධ පාර්ශ්ව සියලු පාර්ශ්වයන් එක කොහොමද අපි එකට කටයුතු කරන්නේ කියන තැන ඉඳගෙන මල්ටි අලයින් ෆොරින් පොලිසි එකට ගියා. අපේ ප්‍රතිපත්තිය උනේ ජනාධිපතිතුමාගේ උපදෙස් පිට friendship to all, enmity to none. ඒ කියන්නේ අපි සියලු දෙනාටම මිත්‍රත්වයේ දෑත් දිගු කරා. ඒත් එක්කම කිසිවෙකු සමග හතුරුකමින් බැඳෙන්නට අපි කටයුතු කරේ නැහැ. ඒකත් එක්කම අපි තව දෙයක් කරා. ඒ තමයි අපේ විදේශ ප්‍රතිපත්තිය තුල කිසිදු කඳවුරකට අපි බැඳෙන්නට කැමති නැහැ කියන එක. දෙවෙනි එක කිසිම ආණ්ඩුවක හෝ රජයක එක්ස්ටෙන්ෂන් එකක් අපි නොවන විදියට අපේ ෆොරින් පොලිසි එක pro XYZ නොවන බව අපේ ෆොරින් පොලිසි එක pro ශ්‍රී ලංකා කියන එක අපි එස්ටැබ්ලිෂ් කරා. එම නිසා අපිට පුළුවන් වුණා ජාත්‍යන්තරයේ විශ්වාසය දිනා ගන්න. ඒක අපි වචනෙන් කටෙන් කියන දෙයක් නෙවෙයි. ඒක ක්‍රියාවෙන් ඔප්පු කරන දෙයක්. ඉංග්‍රීසියෙන් කියනවා the proof of the eating pudding is in the eating කියලා. ඒ අනුව අපි දැක්ක පහුගිය කාලය තුලදී ඉතාමත්ම ඓතිහාසික ජයග්‍රහණ කීපයක් අපිට අත් කරගන්න පුළුවන් වුණා. මොකද ඒ පළවෙනි එක තමයි අපි දන්නවා බංකොලොත් භාවයට පත් වුණාට පස්සේ අනිත් රටවල් අවුරුදු ගාණක් ගන්නවා එතනින් එළියට එන්න. ණය ප්‍රතිව්‍යුහගත කර ගැනීම ඉතාමත්ම අමාරු කාර්යයක්. විශේෂයෙන්ම මේ අලුත් යාන්ත්‍රණය තුල අපි කියනවා LCD කියලා law LDCs law development countries කියලා කියනවා. ඒ අඩු ආදායම් ලබන රටවල් සම්බන්ධයෙන් පැරිස් ක්ලබ් එක තුල ණය ප්‍රතිව්‍යුහ කර ගැනීමෙන්දා යම් යාන්ත්‍රණයක් තියෙනවා. නමුත් අපි ඉන්නේ middle income countries. ඒ කියන්නේ ඊට වඩා උඩින් ඉන්න රටක් හැටියට. එතකොට අපේ ණය කළමනාකරණය කර ගැනීම සඳහා ප්‍රතිව්‍යුහගත කිරීම සඳහා යාන්ත්‍රණයක් තිබුණේ නැහැ. අපිටම සිද්ධ වුණා අපේම යාන්ත්‍රණයක් නිර්මාණය කරගන්න. ඒකෙදී අපිට සිද්ධ වුණා ඉන්දියාව, චීනය වගේ පැරිස් ක්ලබ් එකකින් එළියේ ඉන්න අය, ජපානය හරහා පැරිස් ක්ලබ් එක තුල ශාල විකල්ප දේවල් ටිකක් කරන්න. අපිට කියන්න සන්තෝෂයි. ගිය මාර්තු මාසයේ අපිට පුළුවන් වුණා debt assurance ටික ලබා ගන්න. පහුගිය මාසෙදී අපිට පුළුවන්කම ලැබුණා සියලුම රටවල් වලින් ණය ප්‍රතිව්‍යුහගත කිරීම සඳහා සහයෝගය ලබා දෙන බවට ප්‍රකාශ ලබා ගන්නට. ඒක හින්දා අපිට පුළුවන් වෙනවා මම හිතනවා මේ ණය ප්‍රතිව්‍යුහගත කිරීම ඉතා ඉක්මනින් අනිත් රටවලට සාපේක්ෂව කරගන්නට හැකියාව ලැබෙනවා. මම හිතනවා ලබන 12 වෙනිදා පවත්වන IMF මීටින් එකෙන් පස්සේ අපිට හැකියාව ලැබෙයි දෙවෙනි ට්‍රාන්ච් එක IMF එකේ දෙවෙනි වාරිකය ලබා ගන්න. ඒක ඉතාමත්ම සිග්නිෆිකන්ට්. ඒකෙන් පෙන්නනවා අපි රට නිවැරදි දිශාවට ගමන් කරනවායි කියන එක. රට නිවැරදි දිශාවට ගමන් කරනවායි කියන එක ඒකෙන් පෙන්눔 කරයි. ඒකට අපේ විදේශ ප්‍රතිපත්තිය අපි ගත්තු ඒ තීන්දුව తీරන හින්දා අපිට පුළුවන්කම ලැබුණා ඉන්දියාව, චීනය, බටහිර රටවල්, මැද පෙරදිග රටවල් කියන අපේ සියලුම ණය හිමියන්ගේ කැමැත්ත ලබාගෙන මේක ඉක්මනට කරගන්න හැකියාව ලැබුණා. මට කියන්න තියෙන්නේ විශේෂයෙන්ම ණය ප්‍රතිව්‍යුහගත කිරීමෙන් පස්සේ අපිට පුළුවන්කම ලැබෙයි බොහෝ විට බංකොලොත් භාවයෙන් රට මිදලා තියෙනවා කියන ප්‍රකාශය ලෝකෙට කරන්න. අපි බලාපොරොත්තු වෙනවා ජපානයේ මුදල් අමාත්‍යතුමා ලබන අවුරුද්දේ මුල් සති දෙක ඇතුළත ලංකාවට එන්න. එතුමා ආවම බලාපොරොත්තු වෙනවා මෙතෙක් නැවතිලා හිටපු හුඟක් ප්‍රොජෙක්ට් ඔවුන් එක කරපු නැවත ආරම්භ කරන්න. අපි ඉතා බලාපොරොත්තුවකින් ඉන්නේ. අපි දන්නවා අපේ ජනතාවට අමාරු කාලයක් තිබුණා. නමුත් අපි ක්‍රමක්‍රමයෙන් බංකොලොත්තාවයෙන් මිදිලා ක්‍රමක්‍රමයෙන් නිවැරදි දිශාවේ යනවායි කියන එක අපිට කියන්නට පුළුවන්.
ඒක හින්දා අපි විදේශ ප්‍රතිපත්තියේ විශාල ජයග්‍රහණයක් කියන එක අපි කියන්නට ඕනේ. ඒ වුණාම මෑතකදී ඡන්ද රාශියක් තිබුණා. විශේෂයෙන්ම යුනිසෙෆ් ආයතනයට යුනෙස්කෝ ආයතනයට ආසියාවේ බෝඩ් එක තෝරා ගැනීම තිබුණා ඡන්දේ පසු සති දෙකකට ඉස්සෙල්ලා පැරිස් නුවර. ඒ ඡන්දෙදී අපිට ඡන්ද දීපු රටවල් 188කින් රටවල් 144ක් අපිට ඡන්දෙ දුන්නා. පොඩි රටක් වුණ අපිට අපි ඔස්ට්‍රේලියාවට හා දකුණු කොරියාවටත් වඩා වැඩියෙන් ඡන්ද අඳගෙන ඒ සඳහා තේරීපත් වුණා. ඒක අපේ විශාල ජයග්‍රහණයක්. ඒ අරුණාම migrant workers protection කියන UN සංගමයට අපි ඉදිරිපත් කරපු අපේ හිටපු විදේශ ලේකම්වරයෙකු ප්‍රසාද් කාර්යවසම් මහත්මයා තා ඉහළ ප්‍රතිශතයකින් 3 වෙනි ස්ථානය අරගෙන තේරීපත් වුණා ලෝකෙටම. ඒත් එක්කම අපි දැක්කා International Maritime Organization එකේදී ඒ කියන්නේ ලන්ඩනයේ පවතන International Maritime Organization එකේදී කියලා තිබුණා අපේ TSS එක ඒ කියන්නේ Traffic Separation සිස්ටම් එක ඒ කියන්නේ අපේ නැව් මාර්ගය වෙනස් කිරීම සඳහා ඉල්ලීමක් කරලා තිබුණා විශේෂයෙන්ම දකුණු හම්බන්තොට සහ ගාල්ල හරහා යන. ඒක කරලා තිබුණොත් අපේ ගාල්ලේ සහ හම්බන්තොට වරායවල් වල වාණිජ්‍ය වටිනාකම බොහෝ දුරට අඩු වෙන්න තිබුණා. එතකොට ඒක එතින් සෑහෙන ඈතට යන හින්දා අපිට පුළුවන්කම තිබුණා අපේ මිත්‍ර රටවල් වන ඉන්දියාව, චීනය, බංග්ලාදේශය, ඊජිප්තුව, ඇල්ජීරියාව සියලු දෙනාම එකතු වෙලා බංග්ලාදේශය සියලු දෙනා එකතු වෙලා මුල් අවස්ථාවේදීම ඒක න්‍යාය පත්‍රයෙන් එළියට දාන්නට අපිට පුළුවන්කම වුණා. ඒකට සහයෝගය දක්වුවේ කෝකටත් අපිට විරුද්ධ කැනඩාව විතරයි. ඉතින් අපිට පුළුවන්කම විතර ඒක එජෙන්ඩා එකෙන්ම අරන් දාලා අපේ නැව් මාර්ගය ආරක්ෂා කරගන්න. ඒ කියන්නේ අපි මේ කටින් කියන එකක් නෙවෙයි වචන වලින් කියන දෙයක් නෙවෙයි අපි ක්‍රියාවෙන් ඔප්පු කරලා පෙන්නලා තියෙනවා ශාල ජයග්‍රහණ රාශියක් අත් කරගෙන තියෙනවා කියලා. ඒ අරුණාම බලන්න අපේ ටූරිස්ට්ලා අපිට ටූරිස්ට්ලා එනකොට මිනිස්සු හිතන එක පාටි බේ එනවයි කියලා. එතකොට අපි කියනවා travel advisories කියන එක. travel advisories කියනකොට අරකේ අඩුපාඩුකම් තියෙනවා මේකේ අඩුපාඩුකම් තියෙනවා ආරක්ෂාවේ ප්‍රශ්නයක් තියෙනවා තෙල් පෝලින් තියෙනවායි කියලා ඔවුන් කියනවා ලංකාවට යන්න එපා කියලා. අපි දිගින් දිගටම විදේශ අමාත්‍යාංශය සංචාරක අමාත්‍යාංශයත් එක්ක එකතු වෙලා ඒ සම්බන්ධයෙන් දැනුවත් කිරීම කරා. රටේ තිබුණු තත්ත්වයේ වෙනසක් තියෙනවායි කියන එකත් අපි පෙන්නුවා. සියලුම පෝලිං ඉවත් වෙලායි තියෙන එක පෙන්නුවා. ආරක්ෂාව සහතික වෙලායි තියෙනවා කියලා පෙන්නුවා. ඒ අරුණාම අපිට පුළුවන්කම ලැබුණා විදේශ රටවල් රාශියක එයාලයින් රාශියක් ලංකාවට ගෙන්න ගන්න. අලුතෙන් අපි බැලුවම ඒක අත්ලං කරලා එයා චයිනා එකෙන් පටන් ගත්තා. මැලින්ඩෝ බැටික් එක, තායි ආවේස් එක, විස්ටාරා එක, එයා අස්ටානා එක, ස්පයිස් ජෙට් එක, ඊට පස්සේ සීෂෙල්ස් එයා එක, එයා අරාබියා එක, මම හිතනවා ළඟදිම සෞදියා එක මේ සියල්ලම අපි සාකච්ඡා කරලා අපිට පුළුවන්කම තිබුණා ලංකාවට ගෙන්න ගන්නට. ඒක හේතු කොටගෙන අපි කියන්නට ඕනේ නැහැ ඔබතුමන්ලා දකිනවා ගිය අවුරුද්දේ ලංකාවට ආවේ සංචාරකයෝ 7,19,000යි මේ වෙනකොට 15 ලක්ෂයක් ඉක්මවල් සංචාරකයෝ මේ අවුරුද්දට එන්නට නියමිත බව පෙනෙනවා. ඒ අනුව 100ක වර්ධනයක් අපිට කරගන්න හැකියාව ලැබිලා තියෙනවා. විදේශ රැකියාව අපි දැක්කා 2020-21 වර්ෂවලදී විශාල වශයෙන් රැකියාවල අඩුවක් වෙලා තිබුණා. කොවිඩ් දිකුත් බලපෑවා. නමුත් අපි දන්නවා කොවිඩ් මලසිරු බලහත්කාරයෙන් පිච්චීම පිළිබඳව මුස්ලිම් ජනතාවගේ විශාල අප්‍රසාදයක් තිබුණා මේ අපේ මැද පෙරදිග ඉස්ලාමීය රටවල් වල ඉස්ලාම් අපි කියනවා OIC කියලා Organization of Islamic Countries වලින් ඉල්ලීමකුත් කරලා තිබුණා මේක කරන්න එපා කියලා. අපි දිගින් දිගටම කිව්වා. නමුත් ඒක කොහොම හරි ඔය විද්වතුන් කියන කට්ටිය එකතු වෙලා ලංකාවේ විතරක් බලහත්කාරයෙන් මලසිරු පිච්චුවා. ඒ කාලය තුලදී අපිට රැකියාව අවස්ථා ඉතාමත් මහිම වෙලා තිබුණා. නමුත් 2022 අවුරුද්දේදී අපිට රැකියා 3,14,000ක් හම්බ වුණා. ඒකෙන් 85ක් හම්බ වෙලා තියෙන්නේ. අපි වැඩි උඟක් වෙලාවට ඒවා දකින්නේ නැහැ ඒකේ වටිනාකම. මැද පෙරදිග GCC countries වලින්. ඉඳා ඒ රැකියා හම්බ වෙලා තියෙනවා. ඒ අරුණාම මේ අවුරුද්දේ මේ වනකොට 2,75,000 රැකියා හම්බ වෙලා තියෙනවා. ඒකෙත් 85ක් විතර ගිහිල්ලා තියෙන්නේ GCC countries වලට. ඒ හින්දාම මේ අවුරුද්දේ වෙනකොට ඔබ දන්නවා විවිධ බලපෑම් තිබුණත් අපේ මිනිස්සු දැනට නිසි මාර්ගයේ ඔස්සේ ඩොලර්ස් ටික යවන්න පටන් ගන්න තියෙනවා. ඒ යවන හින්දා අපිට පුළුවන් වෙලා තියෙනවා ගිය අවුරුද්දට සාපේක්ෂව 65ක වර්ධනයක් ඩොලර්
ප්‍රේක්ෂණවල අත කරගන්න. ඒ හින්දා තමයි රුපියල් 410ට ගිය ඩොලර් එක බ්ලැක් එකේ ඔෆිෂියලි 380ට ගිය ඩොලර් එක අපිට 330ට කළමනාකරණය කරගන්න හැකි වෙලා තියෙනවා. 12ක විතර වර්ධනයක් මේ අවුරුද්දේ අපි අත් කරගෙන තියෙනවා. එතකොට පොදුවේ අපි හිතනවා අපිට ශාල වශයෙන් විදේශ අමාත්‍යාංශය හරහා අලුත් ප්‍රතිපත්තියක් අනුගමනය කිරීමේ හැකියාව අපිට ලැබුණා. අපි හැම වෙලාවෙම ඉතාමත්ම ඍජුව මොන බාධක ආවත් මේ සියල්ල අමාරුවෙන් බංකොලොත් රටක් කළමනාකරණය කරගන්න වෙලාවෙත් අපි අපේ ස්වෛරීත්වයට හානිකර කිසි දෙයකට ඉඩ දුන්නේ නැහැ. මොන බලවතෙක් වුණත් ශ්‍රී ලංකාවේ ස්වෛරීත්වයට අපේ ස්වාධිපත්‍යයට අපේ රණවිරුවන්ට වින කරනකොට අපි ඍජුව බය නැතුව ඔවුන්ට විරුද්ධව අපි අදහස් ප්‍රකාශ කරා. ඔබ දකිනවා අපි කිසිම අවස්ථාවක මේ රටේ ස්වෛරීත්වය පාවල දීමේ ප්‍රතිපත්තියක් අනුගමනය කරන්නේ නැහැ කියන එකත් කියන්නට ඕන කොච්චර අමාරුකම් තිබුණා. ඒ වුණාට අපි ඉතාමත්ම හොඳ සම්බන්ධතාවයක් පොදුවේ සියලු රටවල් එක්ක සම්බන්ධ කරගත්තා. ඉන්දියාවත් එක්ක අපේ විශිෂ්ට සම්බන්ධතාවයක් ගොඩනගපු හින්දා ඉතිහාසයේ පෙර නොවූ ආකාරයට ඉන්දියානු විශාල ආයෝජන රාශියක් මේට ගලාගෙන එනවා. විදේශ අමාත්‍යතුමා ආවා. දෙසරයක් පහුගිය මාස 12 ඇතුළත මුදල් අමාත්‍යතුමිය ලංකාවට ආවා. අපේ ජනාධිපතිතුමා ඉන්දියාවට ගියා. චීනයත් එක්ක චීනයේ ඉහළ පෙළේ ඒගොල්ලෝ මධ්‍යම කාරක සභාවේ සමාජිකයන් 3 දෙනෙක් පහුගිය අවුරුද්දේ ලංකාවට ආව. පහුගිය මාස 2-3 අපේ ජනාධිපතිතුමා ගියා. අගමැතිතුමා ගියා. අපි කතානායකතුමා ගියා. මම ඒ රටට ගියා. යනු ඉතා හොඳ සම්බන්ධතාවයක් මම හිතනවා අපි සියලු අයත් එක්ක සම්බන්ධ කරගෙන තියෙනවා. විශේෂයෙන්ම මැද පෙරදිග රටවල් එක්ක මම ඉරානයට, සෞදි අරාබියාවට, යුනයිටඩ් ඇරබ් එමිරේට්ස් රාජ්‍යයට සහ මම නැවත යනවා කටාර් රාජ්‍යයට ශාල සම්බන්ධතා රාශියක් අපි අලුතින් ගොඩනගාගෙන තියෙනවා. සෞදි අරාබියාවේ විදේශ අමාත්‍යතුමා ලංකාවට ආවා. සෞදි අරාබියාවේ ආර්ථික කටයුතු අමාත්‍යතුමා ලංකාවට ආවා. ඔවුන් අපිත් එක්ක විශේෂ සම්බන්ධතාවයක් පවත්වාගෙන යාම සඳහා දැන් සාකච්ඡා කරගෙන ඉන්නවා. මම බලාපොරොත්තු වෙනවා ඉතා ඉක්මනින් ලංකාවට UAE එක්සත් අරාබි අමීර් රාජ්‍යයේ විදේශ අමාත්‍යතුමත් ඒත් එක්කම ඉරානයේ විදේශ අමාත්‍යතුමත් ළඟදිම බොහෝ විට එයි අපි දින සාකච්ඡා කරගෙන ඉන්නේ. එයාත් කලාපයේත් අපි ඉතා හොඳ සම්බන්ධතා පවත්වාගෙන ගිහිල්ලා තියෙනවා. බංග්ලාදේශය එක්ක පාකිස්තානය එක්ක ඉතා හොඳ සම්බන්ධතා පවත්වාගෙන තියෙනවා. මාලදිවයින එක්ක. අපි මේ සියල්ල තුලින් කළමනාකරණය කරගන්න උත්සාහ කරන්නේ විශාල ව්‍යාපෘති රාශියක්. ඒ අරුණම විදේශ අමාත්‍යාංශය ඇතුලෙන් ගත්තම අපි එතන sense of professionalism එහි තාමත්ම ඉහළ වෘත්තීයවේදී භාවයක් ඇති කරන්න උත්සාහ කරලා තියෙනවා. මම ආවට පස්සේ අලුතින් බැචස් 3කට සඳහා ඒ කියන්නේ තානාපති නිලධාරීන් ඒ කියන්නේ තානාපතිවරුන් හැටියට පත් කරන බැචස් 3ක් සඳහා අනුමැතිය ජනාධිපතිතුමාගෙන් අරගෙන තියෙනවා. ඒ අනුව 65ක් විදේශ සේවයේ නිලධාරීන්ගෙන් පත් කරලා තියෙනවා. ඉතිහාසයේ වැඩිම ප්‍රතිශතය ඒ ප්‍රතිශතය. ඉතිහාසයේ ගරු ලක්ෂ්මන් කදිරගාම මැතිතුමා තාම අමාරුවෙන් 60කට ගෙනාවා. අපි 65ක් පවත්වාගෙන යනවා කියලා තියෙනවා. ඒන අපිට තියෙන අඩුපාඩුත් එක්ක අපිට මුළු සේවයේ ඉන්න ඕන 264 දෙනෙක් අප්‍රූව් කාඩ් එකක් තියෙනවා. ඒ කාඩ් එක අප්‍රූව් කරලා තියෙන්නේ 2018 15. හැබැයි අපිට ඉන්නේ 168 දෙනයි. ඉතින් අපි සම්පූර්ණ විදේශ සේවයම පවත්වාගෙන යන්නේ. කියන්නේ විදේශ අපේ තානාපති කාර්යාල 55ක් විදේශ අමාත්‍යාංශයේ අංශ 24ක් සියල්ල පරිපාලනය කරන්නට අපි ඉන්නේ 164 දෙනයි. ඒක තුලින් තමයි අපි මේ සේවාව කරන්නේ. ඉතින් අපිට ආඩම්බර වෙන්න පුළුවන් විදේශ සේවයේ වැඩ කරන ඒ අතුබහිතර නිලධාරීන් මේ වැරදි මම කියන්නේ අඩුවෙන් වැඩ කරන අය නෑ කියලා කියන්නේ. නමුත් අතුබහුතර නිලධාරී තාමත්ම කැපවීමෙන් වැඩ කරලා අපිට මේ සම්බන්ධතා ගොඩනගා ගන්නට අවස්ථාව ලැබිලා තියෙනවා. අපි ඊළඟට අවුරුම ලංකාවේ ඔබ දකින්න ඇති මම කියන්න ඕනේ මේ ළඟ තමයි තියෙන්නේ අර ඉස්සර පාස්පෝර්ට් මේ ඩොකියුමන්ට් සර්ටිෆයි කරගන්න එනකොට මිනිස්සු උදේ රෑ 12ට ඇවිල්ලා ඊළඟ දවසෙත් ඉඳලා ඔගොල්ලොම වාර්තා කරා. අපි ඒක අඳුනගත්තා. 2017 දී ඩෑෂ්බෝඩ් එකක් කියලා හැල්ලා ඇතුලේ ඩොකියුමන්ට් ප්‍රොසෙස් කරන එකක් හඳුන්වලා දීලා තිබුණා. නමුත් මිනිස්සු පාරේ රාෂ්ට්‍රීය ආදුණා. මුලින්ම අපි කරේ ඒකට පිළිතුරක් හැටියට ඔවුන්ට පාරේ රාෂ්ට්‍රීය ආදු වෙන්නේ නැතුව channelin හරහා අපොයින්ට්මන්ට් ගැනීම සඳහා අවස්ථාවක් ලබා දුන්නා. එතකොට ඔවුන්ට කෙලින්ම අපොයින්ට්මන්ට් ගන්න පුළුවන්.
අපොයින්ට්මන්ට් අරගෙන මේ වෙලාවට එන්න පුළුවන්. කාලේ නාස්ති කරන්න ඕනේ නැහැ. ඒකෙන් අපි පෝලිං යුගය අවසන් කරා. තවදුරටත් අපිට ඉදිරියට යනකොට අපිට තේරුණා තවත් අඩු කරන්න පුළුවන් කියලා. අපි මුදල් ආයෝජනය කරලා විභාග දෙපාර්තමේන්තුවත් එකතු වෙලා ඔන්ලයින් ඩොකියුමන්ට් ඔතෙන්ටිෆිකේෂන්. ඒ කියන්නේ ඔන්ලයින්ම ඉඳලා විභාග දෙපාර්තමේන්තුවෙන් ඔන්ලයින්ම ඒවා සහතික කරගන්න ක්‍රමයක් හඳුන්වලා දුන්නා. එතකොට ඔබ දැන් මෙහෙට විදේශ අමාත්‍යාංශයට එන්නට ඕනේ නැහැ කොන්සියුල අංශයට. ඔබට පුළුවන් ඔබ ඉන්න තැනින් සල්ලි ගෙවලා ඔන්ලයින් ඇප්ලයි කරන්න. ඔන්ලයින්ම සර්ටිෆයි කරලා දෙනවා. ඔන්ලයින්ම සර්ටිෆයි කරලා බා ගන්නත් පුළුවන්. එතකොට ඒකෙන් අපි Q එක 40%කින් අඩු කරලා තියෙනවා. එතකොට අද වෙනකොට ගිහිල්ලා බලන්න පුළුවන්. ඉස්සර 1200 දෙනෙක් ආවා. අද අපි 1200 දෙනාම එනවා. නමුත් ඔන්ලයින් එනවා 500ක් විතර 700කට බැහැලා තියෙනවා. ඒතර 10 වෙනකම් වැඩ කරලා ඉවර කරගන්න බැරි වෙච්ච දේ අපි 500කින් 5 වෙනකොට දැන් ඉවර කරලා තියෙනවා. ඉදිරියේදී මම දැන් සාකච්ඡා කරගෙන යනවා අපි යුනිවර්සිටිස් ටිකයි රෙජිස්ටර් ජෙනරාල් කාර්යාලයයි එහා සමානවම සම්බන්ධ කරන්න. එහෙම කරොත් මට හිතෙනවා අපිට 80% විතර ඔන්ලයින්ම තමන්ගේ වැඩේ කරගන්න පුළුවන් තැනකට යන්න. හැබැයි අපේ දර්ශනය ඉදිරි කාලය තුලදී අපිට බාධා තියෙනවා. මුදල් වල බාධා තියෙනවා. සේවකයන්ගේ බාධා තියෙනවා. නමුත් කළ නොහැකි කිසි දෙයක් නැහැ කියන එක අපි විශ්වාස කරනවා. අපිට ඕන කිසිම මිනිස්සෙක් ඇවිල්ලා මෙතන රස්තියාදු වෙන්න ඕනේ නැහැ. තමන්ගේ ගෙදර ඉඳගෙන ඇප්ලයි කරලා ගෙවලා බා ගන්න පුළුවන් ක්‍රමයකට යන්න තමයි අපි මේ උත්සාහ කරන්නේ. අපි මම හිතනවා ඒක සාර්ථකව අපිට කරගන්න පුළුවන් වෙයි කියලා. විශේෂයෙන්ම අපිට පාස්පෝර්ට් ආගමන විගමන දෙපාර්තමේන්තුවත් එක්ක සාකච්ඡා කරගෙන මම ඊයේ විවාදයේදීත් කිව්වා අපි බලාපොරොත්තු වෙන්නේ පිටරටින් ඉන්න අයටත් ඔන්ලයින් ක්‍රමයකින්ම ඒක කරගන්න පුළුවන් වුණොත් අනිත් රටවල් වල වගේ චාල ජයග්‍රහණයක්. නමුත් අපි හැම අංශයක් දිහාම බලලා ඒ වැඩ ටික කරනවා. 2018න් පස්සේ ලංකා අපේ සේවයට විදේශ සේවයට ඔච්චර පුරප්පාඩු තිබෙද්දිත් බඳවාගෙන නැහැ. දැන් මම කැබිනට් එකට ගිහිල්ලා විශේෂ ඉල්ලීම් කරලා ඒ කමිටුවට ගිහිල්ලා විශේෂ ඉල්ලීම් කරලා අපිට බඳවා ගැනීම සඳහා අපිට අවස්ථාව ලබා දීලා තියෙනවා. අපි ඉක්මනින් බලාපොරොත්තු වෙනවා ඒ බඳවා ගැනීම සිදු කරගන්න. ඊට පස්සේ ක්‍රමක්‍රමයෙන් අවුරුද්දෙන් අවුරුද්දට ඒ බඳවා ගැනීමේ පිළිවෙතක් අපි පවත්වාගෙන යන්නත් උත්සාහ කරනවා. බඳවා ගැනීම ක්‍රමවේදය පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා අපිට. විභාගයට විතරක් වාඩි වෙලා එළියට ආවට පස්සේ ඒගොල්ලන්ට මේ තානාපති නිලධාරීන් හැටියට කටයුතු කරන්න පුළුවන්ද කියන එක පිළිබඳව විශාල ප්‍රශ්නයක් තියෙනවා. කෙසේ වෙතත් දැනට තියෙන ක්‍රමය අනුව අපි පිළිගත් ක්‍රමය අනුව උන් තෝරගන්නවා. ඊට පස්සේ ක්‍රමවේදය වඩා විනිවිද පෙනෙන විදියට ඊට හොඳම නිලධාරීන් ටිකක් තෝරා ගන්න පුළුවන් නැති ආකාරයට නිලධාරීන් කියමුවම නිලධාරීනියොත් ඇතුළත් ඒ සියලු දෙනා තෝරගන්න පුළුවන් ආකාරයට ක්‍රමවේදයක් සකස් කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි සීමාවෙන් ඔබට ගිහිල්ලා වෘත්තෙන් ඔබට ගිහිල්ලා සාමාන්‍ය සම්මතයෙන් ඔබට ගිහිල්ලා හුඟක් වැඩ කරලා තියෙනවා. උදාහරණයක් හැටියට අද අපි අපේ රාජ්‍ය අමාත්‍යතුමාගේ සංකල්පයට අනුව අපි ලොන්ච් කරා ටෙම්පල් ටු ටෙම්පල් ටූරිසම් කියන එක. ඒ අනුව අද අපි ලොන්ච් කරා වියට්නාමයෙන් ආපු අපේ ස්වාමින් වහන්සේලාත් එක්ක ලංකාවේ ටෙම්පල් සම්බන්ධ කරලා ඒ හරහා ටූරිසම් එක දියුණු කරන්නට අපි කටයුතු කරගෙන යනවා. එය සම්පූර්ණයෙන්ම බුද්දිස් බෙල්ට් එකේ. ඒ කියන්නේ තායිලන්තය, වියට්නාමය, මලේසියාව, ඒ බුද්දිස්ලා ඉන්න කැම්බෝඩියාව, ඒ රටවල් සියල්ලකම බුද්දිස් ටෙම්පල් ටු ටෙම්පල් ජපානය නව්‍ය ටූරිස් ක්‍රමවේදයක් හඳුනා දීම සඳහා අපි සංචාරක ක්‍රමවේදයක් හඳුනා දීම අපි කටයුතු කරගෙන යනවා. ඒ හින්දා මම හිතනවා පොදුවේ ජනාධිපතිතුමාගේ නායකත්වය හා ඍජු ප්‍රතිපත්ති සහ එතුමාගේ විදේශ සම්බන්ධතා මේක සාර්ථක කර ගැනීමට අපිට ඍජුව බලපෑවා. ජපානයත් එක්ක එතුමාට තියෙන පෞද්ගලික සම්බන්ධතා විශේෂයෙන්ම බලපෑවා. ජපානය අපි වෙනුවෙන් මැදිහත් වෙලා ශාල කාර්යභාරයක් පැරිස් ක්ලබ් එක තුල කරා IMF එක ලබා ගැනීම සඳහා ණය ප්‍රතිව්‍යුහගත කර ගැනීම සඳහා කතා දෙකක් නෑ සම්බන්ධයෙන්. එතුමා ඊට පහුගිය කාලය තුලදී
ජර්මනියට ජපානයට දෙසරයක් ගියා, ජර්මනියට ගියා, ෆ්‍රාන්සයට ගියා. ප්‍රංශ ජනාධිපතිතුමා ලංකාවට ආවා. එහා සමානවම අපි එංගලන්තයට ගියා. චීනයට, ඉන්දියාවට එතුමාට යන්න හැකියාව ලැබුණා. ඒ අනුව අපි ඉතාමත්ම හොඳ සම්බන්ධතා රාශියක් ගොඩනගා ගන්න හැකියාව තියෙනවා ජාත්‍යන්තර වශයෙන්. මේ අනුව මම මුලින් කියපු ආකාරයට ඉතාමත්ම පරිස්සමින් සුපරීක්ෂාකාරීව අපේ අයිතිවාසිකම් ආරක්ෂා වන ආකාරයට කිසිම කඳවුරකට නොබැඳී අපි ස්වෛරී රාජ්‍යයක් හැටියට කටයුතු කිරීම නිසා අපිට මේ වාසීන් ලබා ගන්න හැකියාව ලැබුණයි කියලා ප්‍රකාශ කරනවා. හැබැයි කිසිම අවස්ථාවකදී අපි පෙනී සිටපු දර්ශනයන් වලින් ඉවත් වෙලා ගිහිල්ලා නැහැ. ඔබ දකින්නට ඇති ශ්‍රී ලංකාව නොබැදි රටක් වශයෙන් දීර්ඝ කාලයක් තිස්සේ කරුණු දෙකක් වෙනුවෙන් ඍජුවම පෙනී හිටියා. පළවෙනි එක තමයි දකුණු අප්‍රිකාවේ වර්ණ භේදවාදයට විරුද්ධව කටයුතු කළ යුතුයි කියන එක. ඒක ජයග්‍රහණය කරනකම් අපි එතන හිටියා. දෙවෙනි අපේ විදේශ ප්‍රතිපත්තියේ විශේෂ තැනක් තියෙන තමයි පැලස්තීන ජනතාවන්ට ස්වයං නිර්ණයිතිය නිර්මාණය කරලා දෙන්න ඕනේ කියන එක. two state solution කියන එක. two state solution කියන්නේ ඊශ්‍රායලයත් පැලස්තීනයත් රටවල් දෙකක් විදියට ස්වාධීනව එකට සාමකාමීව සිටිය යුතුයි කියන එක. ඒක වචනයකට සීමා නොවි භූමියේ සත්‍යයක් විය යුතුයි කියන එක. අපි දිගින් දිගට මේ වෙනුවෙන් පෙනී ඉඳලා තියෙනවා. එක්සත් ජාතීන්ගේ සංවිධානයේත් අපි ඒ වෙනුවෙන් පෙනී ඉඳලා දිගින් දිගටම ඡන්දය දීලා තියෙනවා. මේ කලාපයේ සමහර රටවල් ඡන්දය නොදුන්නු අවස්ථාවෙත් අපි පොඩි වුණත් අපිට මෙච්චර බාධා තියෙද්දි අපිට මෙච්චර ණය කළමනාකරණය කරගෙන තියෙද්දි අපි අපේ යුතුයකම් ප්‍රතිපත්ති පාවල දීලා නැහැ කියන එකත් ආඩම්බරයෙන් පොඩි රටක් හැටියට අපිට කියන්නට පුළුවන්. ඒ හින්දාම තමයි අපිට අර මම කියපු ඡන්දවලදී ශාල වශයෙන් රටවල් රාශියක් අපිට ඡන්දය දීලා අපි පිළිගත්තේ. නිසා ඒ ටික තමයි මට කියන්නට තියෙන්නේ ප්‍රධාන වශයෙන්. ඔබතුමන්ලාගේ හෝ ඔබතුමියන්ලාගේ ප්‍රශ්නවලට උත්තර දෙන්න මම කැමැත්තෙන් ඉන්නවා. ඒ ඇරුණම මම එක දෙයක් කියන්නට ඕන. අපි අලුතින් ආරම්භ කරා the Office for Overseas Sri Lankan ඌස්ලා කියන ආයතනයක්. ඒකෙන් අපි පිටරටවල් වල ඉන්න අපේ ඩයස්පෝරාව සම්බන්ධ කරගෙන මේ රටේ මිනිස්සුත් එක්ක සම්බන්ධ කරලා අපිට උදව් කරගන්නේ කොහොමද? තාක්ෂණික වශයෙන් උදව් කරන්නේ කොහොමද? සම්බන්ධතා ඇති කරගන්නේ කොහොමද? උන්ට උගන්වන්න ක්‍රමවේදයක් තියෙනවද කියලා සම්බන්ධතා ගොඩනැගීම සඳහා ෆිලිපීනයේ සහ ඉන්දියාවේ මොඩල් අනුගමනය කරමින් අපි මේක ඉදිරිපත් කරා. අපි හිතනවා ඒ අවශ්‍ය අඩිතාලම දාලා තියෙනවා. ඉදිරියේදී ඉතාමත්ම සාර්ථක වෙයි කියලා අපි විශ්වාස කරනවා මේ අඩිතාලම තුලින්. බොහොම ස්තුතියි. மினிஸ்டர் சாரி நீங்கள் சர்வதேச நாடுகளோட இலங்கை வந்து நட்புறவை மேம்படுத்துறதுக்கான நடவடிக்கைகளை முன்னெடுக்கப்பட்டிருக்கதா சொன்னீங்க. ஆனால் ஹியூமன் ரைட்ஸ் வாட்ச் நேற்று வெளியிட்ட அறிக்கையில் பயங்கரவாத தடை சட்டத்தின் கீழே கைது செய்யப்பட்டிருக்கிற அனைவரும் விடுதலை செய்யப்பட வேண்டும் அப்படின்றத வந்து வலியுறுத்தியிருக்கிறாங்க. இதை வந்து யூஎஸ், யூகே, EU போன்றவையும் வந்து வலியுறுத்தியிருக்குது. நீங்களும் சில அம்பாசடர்ஸ் நடவடிக்கைகள் சம்மந்தமாகவும் கதைச்சிருந்தீங்க அண்மையில். இந்த மாதிரி மேற்குலக நாடுகளோட இலங்கை நட்புறவை வந்து எப்படி பில்ட் பண்ணும்? காரணம் இந்த ஹியூமன் ரைட்ஸுங்கிறது இந்த மேற்குலக நாடுகளோட இலங்கைக்கு வந்து எப்போயுமே ஒரு கான்ஃப்ளிக்ட் ஏற்படுத்துகிற ஒரு விடயமாக தான் இருக்குது. இதை எப்படி இலங்கை அரசாங்கம் அணுகும்? இல்லை, எங்கட நாட்டில் எங்கட மனுஷர்களை நாங்கள் பார்த்துக்கொள்வோம். எங்கட ஹியூமன் ரைட்ஸை அவங்கட நாட்டில் இன்னும் ஹியூமன் ரைட்ஸ் இருக்குது. 14,000 பேரை கொண்டு போட்டு இருக்கிறாங்க காசாவில். அதை நிப்பாட்ட செல்கிறாங்களா? அதுக்கு போய்த்து அவங்க ஆயுதம் கொடுக்குறாங்க. பிரசிடென்ட் போய்த்து அதுக்கு சல்லியும் கொடுக்குறாங்க. அவங்களோட டபுள் ஸ்டாண்டர்டை நாங்கள் ஏற்றுக்கொள்ள மாட்டேன். ஆனால் எங்கட மனுஷருக்கு நாங்கள் டிக்னிட்டியாக பார்க்கணும். நான் அக்ரி இல்லை பிடிஆல் எடுத்ததுக்கு. நான் ஜஸ்டிஸ் மினிஸ்டராக இருக்க சொல்லிக்கு நான் அமெண்ட்மெண்ட்டும் போட்டு கொடுத்துருக்கேன். நீ அது வந்து அவங்க செல்றதுக்காக இல்லை. எங்கட நாட்டில் உள்ள தமிழ் மக்களும் டிக்னிட்டியோட வாழ்கிறதுக்கு உள்ள சூழ்நிலையை நாங்கள் சமைச்சு கொடுக்கணும். அதை நாங்கள் எதனாலும் சொன்னது. அதே நேரத்தில் நாங்கள் எங்கட யங் ஜெனரேஷன் ஆஃப் தமிழ்ஸை கேட்டுக்கொள்வது வந்து இந்த செப்பரேட்டிஸ்ட் ஐடியாலஜிக்கு மறாலும் சேர வேணும். எங்கள் ஊரில் உள்ள மனுஷன் நேற்று பார்லிமெண்ட்டில் எல்லோரும் சொன்னாங்க அவங்க ஒத்தரும் செப்பரேட்டிஸ்ட் ஐடியாலஜியில் இல்லைன்னு சொல்லி. மிச்சம் நல்லது. ஆனால் வெளியில் உள்ள டயஸ்போரா இருந்து கொண்டு நீங்கள் கண்டிருப்பீங்க மாவீரர் லேட்டன்ட் கொண்டு இப்போ ஹமாஸுக்கு ஒன்றும் செய்யலாது இங்கிலாண்டில். ஆனால் எல்டிடி ஒரு பேண்ட் ஆர்கனைசேஷன்.
பிரபாகரன் ஃபோட்டோவை போட்டுக்கொண்டு எவ்வளோ கூட்டுறாங்க. அது டபுள் ஸ்டாண்டர்ட் இல்லையா? அதனால தான் எங்களுக்கு அவங்களுக்கு ஏற்றுக்கொள்ளல அது. ஆனால் அதோட அர்த்தம் வந்து இங்கே வாழ்கிற எங்களோட மனுஷருக்கு வித்தியாசமாக பார்க்குறதல்ல. அதுக்கு மாற்றம் நடக்கணும். டிஆர்சி வரணும், பிடிஏ மாற்றணும், பிடிஏ தேவையில்லாமல் யூஸ் பண்ணக்கூடாது. அதை எங்களுக்கு ஏற்றுக்கொள்ளல. அதே நேரில் எங்களோட பிள்ளைகளுக்கு நாங்கள் சொல்கிறோம், மெமரலைசேஷன் நீங்கள் செய்யுங்க, எங்களுக்கு ப்ராப்ளம் இல்லை. அதில் பிரபாகரன் பேரண்ட்ஸுக்கு கூட தன்னுடைய மகனை நினைவு வைக்கலாம், எங்களுக்கு அதில் ப்ராப்ளம் இல்லை. ஆனால் எல்டிடியை க்ளோரிஃபை பண்ண வேணாம். அதான் நாங்கள் சொல்கிறோம். இது ரெண்டுக்குள்ளும் வித்தியாசம் ரெண்டு இருக்குது. glorification and memorialization. Memorializing your loved one, we have absolutely no problem. But glorifying a terrorist organization, glorifying a banned organization which brought violence to this country, which sent a generation of the Tamils backward, we don't want a repeat of that. No one wants that. I'm glad that yesterday in the parliament, all parliamentarians told, none of us seek a separate state. We want maximum devolution within a united country. And Honorable Ponnambalam told he will advocate for federalism. I have no problem at all. He is entitled to do that. In a united Sri Lanka, within Sri Lanka, a federalism, he is entitled. Others can oppose it. Our Supreme Court judgment also says that he is entitled. So I believe in that. So peacefully you fight for your rights. That's your right. You can't achieve everything overnight, but you need to work towards it. We must solve our problem here. No one else is going to solve our problems. That we must understand. They are doing a vote bank politics. Few voters go to the member of that constituency. That member is only interested about that vote. He is not interested about here in Sri Lanka. We have to live and solve our problem here in Sri Lanka. That's my answer. வணக்கம் அமைச்சரே. 300 ரோலர் படகுகள் சீ ஆஃப் ஸ்ரீலங்கா கடற்பரப்புக்குள்ள ஒரே தடவையில் வருகை தருமா இருந்தால் அவற்றை நிறுத்திக் கொள்வதற்கான நடைமுறை சாத்தியம் கடினம் அப்படின்னு ஒரு விஷயத்த சொல்லியிருந்தீங்க. அப்படி 300 ரோலர் படகுகள் வருகை தருமா இருந்தால் நடைமுறையில் வந்து நிறுத்திக் கொள்வதற்கான மெக்கானிசம் எதுவும் இருக்கா? மறாலும் கேளுங்க. 300 படையும் ஒன்று வரச்சலுக்கு ஒரே தடவையில் வருமா இருந்தால் நடைமுறையில் நிறுத்திக் கொள்றதுக்கு வந்து கடினமான ஒரு விஷயம் அப்படின்றத பாராளுமன்றத்தில் நேற்று சொல்லியிருந்தீங்க. அப்படி 300 ரோலர் படகுகள் இலங்கை கடற்பரப்புக்குள்ள வருகை தருமா இருந்தால் நடைமுறையில் நிறுத்திக் கொள்றதுக்கான மெக்கானிசம் எதுவும் வச்சுருக்கீங்களா? இது நாங்கள் இப்போ இல்லை, கொஞ்சம் நாளைக்கு இதை பற்றி இந்த ப்ராப்ளம் எவ்வளோ காலமாக இருக்கிறோண்டு. நீ இதை எப்படி சால்வ் பண்ணுறதுக்காக மினிஸ்டர் டக்ளஸ் தேவானந்த நான் இந்தியாவுக்கு போக முந்தி இந்த வருஷம் ஜனவரியில் ஒரு மீட்டிங் ஒன்று கேட்டாங்க. அப்போ அந்த மீட்டிங்கில் நான் அடுத்த ஃபிஷரிஸ் மினிஸ்ட்ரி ஆஃபீஷியல்ஸுக்கும் வர சொன்னேன், நேவிக்கும் வர சொன்னேன், நேவி கமாண்டரும் வந்தாங்க. அந்த டைமில் அவங்க சொன்னாங்க, நாங்கள் பெட்ரோல் பண்ணுறோம், அவங்களுக்கு என்னமோ 2 போட்டோ என்னமோ 2 ஷிப்ஸோ என்னமோ இருக்குதுன்னு சொல்லி மாறி மாறி பெட்ரோல் பண்ணுறோம். ஆனால் ப்ராக்டிக்கலி இந்த வார 100கணக்கான இது படகுகள் வருது, அது எல்லாத்தையுமே ஸ்டாப் பண்ணுறதுக்கு ப்ராக்டிக்கலி செய்ய கஷ்டம் என்றதை அவர் எடுத்துக்காட்டினாங்க. அதனால தான் நாங்கள் சொல்கிற இதை பற்றி யோசித்து ப்ராக்மெட்டிக்கலி ஆன் த கிரவுண்ட் இதை சால்வ் பண்ணக்கூடிய ஒரு ப்ராப்ளத்துக்கு வரணும்னு சொல்லி நாங்கள் சொன்னோம். பாட்டம் ட்ரோலரிங்க்கு நாங்கள் டோட்டலி இந்தியாவில் பேன் பண்ணியிருக்கிறோம், நாங்களும் பேன் பண்ணிக்கிறோம். ஆனால் இங்கே வர்றாங்க, அதை நிப்பாட்டணும். நாங்கள் அதை பேசியிருக்கிறோம். நான் எக்ஸ்டர்னல் அஃபேர்ஸ் மினிஸ்டரோட அந்த டைம் நாங்கள் பேசினேன். பிரசிடெண்ட் ரணில் விக்ரமசிங்க அவர்களும் திரு மோடி அவர்களை சந்தித்த போதும் அதை பற்றி பேசினாங்க. இனி என்ன நான் நேற்று என்ன சொன்னோம்னு சொன்னால், இது வந்து ஒரு முக்கியமான ஒரு இந்தியா எங்களோட முக்கியமான நாடு. இனி அதனால் எங்களுக்கு அவங்கள மிச்சம் ஆன்டகனைஸ் பண்ணிக்கொள்ள மேலாது. அதே நேரத்தில் எங்களோட மக்களுடைய உரிமைகளை நாங்கள் பாதுகாக்கணும். அதனால தான் நாங்கள் சொல்கிறோம், இருந்து கதைச்சி
இதுக்கு ஒரு அமிக்கபிள் சொல்யூஷன் ஒன்று வரணும். அதனால் முதலாவது. ரெண்டாவது எங்களுக்கு அது எங்களோட பைலேட்ரல் ரிலேஷன்ஷிப்புக்கும் எல்லாரையும் போட்டு எல்லாருக்கும் எங்களுக்கு ஃபோர்ஸ் பண்ணி அந்த ஃபயர் பண்ணி நிப்பாட்டையில் அது அந்த அந்த படகுகளில் வர இந்தியன் ஃபிஷரிஸ் ஆக்கள். மூணாவது வந்து அப்படி ஏழு பண்ணாலும் எங்களுக்கு அதுக்குள்ளே ரிசோர்ஸஸ் இல்லை. அதனால தான் ஒன்று நாங்கள் ஒரு நாளைக்கு 2-3 இதை பிடிப்பாங்க. இனி அதைத்தான் நான் சொன்னேன். என்னுடைய கருத்துகளுடைய ஆக முக்கியமான நிலைவரம் என்ன பண்ணி சொன்னால், இதை நாங்கள் டிஸ்கஷனாக அமிக்கபிளி பேசி கதைச்சி 2 பக்கத்துக்கும் ஒரு ரீசனபிளான சொல்யூஷன் ஒன்றுக்கு வரணுன்றது. இந்திய மீனவர்களுக்கு பாஸ் வழங்குவது சம்பந்தமாக பிரதமர் சொல்லி இருந்ததா நீங்கள் சொல்லியிருந்தீங்க, அது ஒரு தீர்வு அமையும் அப்படின்ட்டு. இது சம்பந்தமாக ஏதாவது ஒரு இறுதி தீர்மானம் ஏதாவது எட்டப்பட்டிருக்கா? இல்லை, அது பிரதமர் அப்படி இதை தான் செய்யணும்னு சொல்லல. நாங்கள் போன வருஷம் டிஸ்கஷன் பண்ண டைம் இந்தியன் எக்ஸ்டர்னல் அஃபேர்ஸ் மினிஸ்டர் திரு ஜெய்சங்கர் அவர்கள் ஒரு சஜஸ்ட் பண்ணினாங்க. ஒரு லிமிட்டட் நம்பர் பாஸ் உண்டு அவங்களுக்கு கொடுத்த ஒரு நாளைக்கு வர்றதுக்கு, அதுக்கு ஒரு லைசன்ஸிங் முறை உண்டு. அவங்களோட ஒரு சஜஷனாக வந்துச்சு. ஸோ தட்ஸ் ஒன் ஆஃப் த சஜஷன் இன் த டேபிள். நாங்கள் அதை பற்றி ஒரு முடிவும் எடுத்தில்லை. பல சஜஷன் வரலாம். எங்களோட சஜஷன் தான் பொட்டன் ட்ரோலிங் செய்யக்கூடாது. எங்களோட சஜஷன் தான் நீங்கள் வரவே கூடாது. அதுதான் எங்களோட சஜஷன். அவங்களோட சஜஷன் தான் எங்களுக்கு வர்றதுக்கு கொஞ்சம் இடம் விடுங்க, எல்லோரும் வரலாட்டி உங்களுக்கு பாஸ் ஒன்று சரி எங்களுக்கு தாங்க, அந்த பாஸுக்கு நாங்கள் ஒரு கணக்கு ஒன்று தருவோம். அந்த கணக்கு உங்களோட இதால் பாதிக்கப்படுறவங்களோட இந்த மீனவர்களுக்கு பிரித்து கொடுங்க அவங்க சொல்லியிருக்கிறாங்க. அது இல்லாமல் அதில் நாங்கள் அக்ரிமெண்ட் இல்லை. That's one of the suggestion on the table. Minister, you spoke about non-aligned policy, but if you go back before Ranil Wickremesinghe came to the power, we have seen pursued pro-Indian and pro-Chinese policies. How do you feel now compared to that as a foreign minister? Yeah, that's what I would say that to a certain extent, yes, that was the position then. So we have understood that. That's why we would have seen that we have repeatedly articulated, myself and His Excellency the President, our policy is pro-Sri Lanka policy. Non-aligned policy is the base. That means we are not aligned to any camp or any country. But in practice, we are multi-aligned. Based on the non-aligned policy, we align with everyone. So there is no restriction. So if you look at that, we have good relationship in India today. We had a very successful visit. We have high-level visit from that end to this end. And number of investment promotion undertakings are taking place in renewable energy, port development, transport, connectivity. Very happy that happening. We see India is rising, and we see a great opportunity for countries like Sri Lanka to tug along and rise with it. So that's one side of it. Then we have had a very good relationship with China. Chinese relationship, you saw very high level. The committee, executive committee of the Central Committee of the Communist Party is above the cabinet. So 3 of their members came to Sri Lanka. Recently that lady came. So that's a very good sign. Our president and high-level delegations went there. I went there twice. So we have good relationship. And if you could see, Sinopac had won the tender to invest about 4.5 billion. It's the single largest investment in the history of Sri Lanka. Thirdly, we had a very difficult relationship with Japan, with abrupt end of LRT. So I'm glad to say that the Labyrinth relationship has seen a great improvement under President Wickremesinghe. He had a personal touch with most of their leaders, and that have played a major role. And they took a personal interest in helping us
in achieving IMF targets as well as in the debt restructuring. So we are very hopeful that once we get the second tranche and announce the full settlement of debt restructuring, once the country is ready and out of bankruptcy, there will be substantial Japanese investment in this country, possibly on LRT, possibly, I want to underline that, I'm not giving certainty, possibly on the LRT and one stretch of central highway, and also the suspended program of expansion of the Katunayaka airport, which we desperately require now because of the number of tourists who are coming. So therefore I would say, and also with West, Americans have invested close to $1 billion during the last 1 year. Unprecedented. $533 million they invested 2 weeks ago. I thought you were there. I was also there here. DFC's CEO came to here on that project with Adani's. They have invested on our banks, our finance companies, our small scale companies, and our agriculture companies. So therefore, we see, and we have good relationship with France, lot of activities in terms of maritime security, a maritime university, so study center. So all in all, good relationships are going on. President had some very high level, interesting discussions with some high net worth individuals and big companies in UAE. They have shown a lot of interest, and also from Saudi in renewable energy, again, real estate, port development, and also on some of the SOEs. Malaysians have shown. So all in all, we have had good turnaround on the relationship, particularly with the Muslim world. Minister, we have seen every time a Chinese research ship comes, you are under pressure and the ministry is under pressure. And you are talking about a SOP. What's the process on that? Yeah, we have introduced a SOP, Standard Operation Procedure, for research vessels and all the vessels in. We have circulated those amongst the countries who have sent their military vessels during the last 10 years. So therefore, everything is transparent. So we are looking at that as at the foundation. But in principle, we have sought more information in years to come before we clearing things. One more, Minister. Now, we have seen also, I mean, though we are following this non-aligned policies, sometimes Sri Lanka is under pressure from some countries. Like, you can't invest, China can't invest in the north or east. Or India, China doesn't want India to invest in Hambantota. There are, informal pressure is there. How are you handling those? I mean, I see this as an opportunity because our location is so critical. There is an opportunity. Opportunities come with challenges. So I would say that to be fair by both these countries, none of them have told us that you don't need to work with the others. In fact, they have personally at the foreign minister level with whom I coordinate with them, they have specifically have told them they would like, because no one country can bail out or help Sri Lanka to come out of it. They welcome each other. Of course, subject to their security concerns. Every country has that. So we have told that any legitimate security concerns of India, we will take into consideration in deciding whatever the project. So we don't want an unstable region, an unsatisfied neighbor, because our relationship with India is very, very important. And we see with that a lot of opportunities coming in. I thought all in all we have handled well. But yes, challenges are there. So a small country like us will always have that challenges. So we have to meet those challenges as and when it comes. But I'm glad our friends have understood. And we have made it very clear. We are open to do business with everyone. So, and our relationship, most of these countries are basically commercial. We have also a very clear caveat. That is,
we will never ever allow this country to be used as a foreign military base. We will not allow that, however powerful that country is. So subject to that, we are open to do all businesses, exercise together, joint ventures, all those things are allowed. That's how many countries are. So our foreign policy need to cater to that. අමත්තුමා දැන් ඔබතුමත් ප්‍රකාශ කළා IMF දෙවන වාරිකයේ තව නොබෝ දිනකින් ලැබෙනවා කියලා. මේ වාරිකයේ ලැබුණාට පස්සේ ලංකාවේ දියුණුව වෙනුවෙන් උන්නතිය වෙනුවෙන් මොන වගේ ශ්‍රේෂ්ඨ වලටද ඒක යොමු කරන්න ඉන්නේ? ඔව්. ඒ සල්ලි වලින් ලොකු දෙයක් කරන්න පුළුවන් කියලා අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඇමරිකානු ඩොලර් 332ක් විතර. නමුත් ඒකෙන් පණිවිඩයක් දෙනවා. ඒ පණිවිඩය තමයි රට ප්‍රකෘති තත්වයකට ගෙන යාම සඳහා IMF ආයතනය විසින් යෝජනා කරලා තියෙන ඒ ක්‍රමවේදය අපි නිසි පරිදි අනුගමනය කරනවා කියන එක. එතකොට ඒකෙන් ඊළඟ පණිවිඩය තමයි අපි ණය ප්‍රතිව්‍යුහගත කරගන්න පුළුවන්. ඒ ප්‍රතිව්‍යුහගත කරනවා කියන එකෙන් අදහස් කරන්නේ ලෝකෙට ප්‍රකාශයක් දෙනවා අපිට ලැබෙන ආදායමෙන් අපි ගෙවිය යුතු ණය ටික අපිට ගෙවා ගන්න හැකියාවක් තියෙනවායි කියන එක. ඒ කියන්නේ එක්කෝ ණය කල් දැමීමෙන් හෝ ගෙවිය යුතු පොලි අඩු කර ගැනීමෙන් සහ විශේෂයෙන්ම පෞද්ගලික අංශයේ ණය තියෙනවා අපේ බොන්ඩ්ස් කියලා කියන්නේ. ඒවායේ ප්‍රමාණය අඩු කර ගැනීමෙන් මේ ක්‍රමවේද තුනටම අපි මේව වැඩ කරනවා. රටවල් අතරින් අපි ගෙවන්න ඕන ප්‍රමාණය අඩු කිරීමක් කරන්නේ නැහැ. නමුත් ගෙවන කාලය දීර්ඝ කරගන්නවා. අපි කියනවා රීප්‍රොෆයිලිං කියලා. ගෙවන පොලි අඩු කරගන්න බලාපොරොත්තු වෙනවා. කියනවා reducing the coupon කියන එක. ඉතින් ඒකෙන් අපේ ණය ප්‍රමාණය අඩුවක් වෙන්න ඉඩ තියෙනවා. අඩු වෙනවා. ඊට පස්සේ බොන්ඩ් හෝල්ඩර්ස් ලකේ අපි බලාපොරොත්තු වෙනවා යම් ප්‍රමාණයක් මුළු ප්‍රමාණය අඩු කරන්න. කොහොමටත් රුපියල් එකේ බොන්ඩ් එකක් දැන් ට්‍රේඩ් වෙන්නේ 745කට. ඩොලර් එකේ එක. ඉතින් ඔවුන්ට යම් ප්‍රමාණයක් ගෙවුවනම් ඊට වැඩි සාධාරණ වෙන්නට ඕන. හැබැයි කාලයක් ගත වෙන හින්දා යම් ප්‍රමාණයක් ගෙවන්නට ඕන. ඉතින් ඒගොල්ලන්ගෙන් අපි බලාපොරොත්තු වෙනවා තුනක්. එකක් තමයි මුළු ප්‍රමාණය කියන්නේ හෙයා කට් එකක්. මුළු ප්‍රමාණය අඩු කරගන්න බලනවා. දෙවෙනි එක අපි බලාපොරොත්තු වෙනවා කාලයේ පොඩි වෙනසක් කරගන්න. තුන්වෙනි එක අපි බලාපොරොත්තු වෙනවා ගෙවන ඉන්ට්‍රස්ට් එක අඩු කරගන්න. මේ දෙකම වුණාම මට තියෙන තොරතුරු අනුව අපිට බිලියන ඇමරිකානු ඩොලර් බිලියන 17ක පමණ වාසියක් මේ සම්පූර්ණ ණය ප්‍රතිව්‍යුහගත කර ගැනීමේ ක්‍රියාවලිය හේතු කොටගෙන රජයට ලැබෙනවා. ඒක දැන් තියෙන තත්ත්වයට එක්ක බලනකොට. එතකොට ඒ ණය අපිට ගෙවා ගන්න පුළුවන් කියලා සහතිකේ අපි දුන්නට කවුරුත් පිළිගන්නේ නැහැ. ඒ සහතිකේ එන්නට ඕන IMF එකෙන්. එතකොට අපි බංකලොත් භාවයෙන් මිදෙනවා. එතකොට තමයි සීරියස් මිනිස්සු ඇවිල්ලා අපිත් එක්ක බිස්නස් කරන්නේ. ඒ හින්දා ඒක ඉතාමත්ම වැදගත්. මොකද අපි සියලු දෙනාම දන්නවා අපි උද්දමනය පාලනය කරාට උඩගිය ජීවන වියදම අඩු වෙලා නැහැ. ඒක අඩු වෙන එකකුත් නැහැ. එතකොට ඊට සාපේක්ෂව අපි රැකියා අවස්ථා උත්පාදනය කරලා මේ පඩිය වැඩි කරගන්නට ඕන. ආදායම වැඩි කරගන්න. ඒක වෙන්නට නම් ආර්ථික වර්ධනයක් වෙන්නට ඕන. ආර්ථික වර්ධනයක් වෙන්නට නම් අලුතින් අපිට ඉන්වෙස්ට්මන්ට් ආයෝජන එන්නට ඕන. ඉතින් අපි මේ හදන්නේ ඒකට අවශ්‍ය පාර හදන්න තමයි. අපි මුල් දිගින් දිගටම කිව්වා ආර්ථික පුනරුද්දේ අධියර තුනක් තියෙනවා. එකක් තමයි කඩා වැටෙන ආර්ථිකය තවදුරටත් කඩා නොවි ආරක්ෂා කරගන්න. ඒක අපි කරා. දෙවෙනි එක තමයි ඒ උද්දමනය පාලනය කරලා ආර්ථික ස්ථායීකරණයට කරන්න. ඒකත් අපි කරලා තියෙනවා. හැබැයි අපි හැමෝටම පිළිගන්න සිද්ධ වෙනවා වර්ධනය සාම සිද්ධ වෙලා නැහැ. අපි බලාපොරොත්තු වෙනවා මේ වර්ධනය ලබන අවුරුද්දේ මුල් මාස කාර්තුවේදී අපිට ලැබෙයි කියලා. බොහොම yes. He is willing to make an official visit. Any time frame? I think we have invited, or the president also sent the visit. Not timeline yet. We expect him as soon as to come here in Sri Lanka. එමතුමා මේ ඔබතුමා කෙතරම් කාර්යබහුල වුණත් මාධ්‍ය හමුවේ අදහස් දක්වති තාමත් උද්‍යෝගයෙන් යුතු අදහස් දක්වනවා. මේ ජනාධිපතිවරයාගෙන් ලැබුණු නිදහසද වැඩ කටයුතු කරගෙන යන්න. ජනාධිපතිවරයාගෙනුත් මට නිදහස ලැබිලා තියෙනවා. හැබැයි මට ඉස්සර හිටපු ජනාධිපතිතුමත් ඒ නිදහසම ලබා දීලා තිබුණා. බොහොම ස්තුතියි. Thank you.